අද අපි දවස් කීපයක සවාරයක් යන්නයි මේ ලෑස්තිය. රටින් පිට විනෝද සංචාරයක් යන එක අපි දෙන්නටම වෙනස් අත්දැකීමක්. පුළුවන් විදිහට අපිම හොයාගෙන ගිය නිසා ගමනේ අභියෝග වැඩි තමයි. ඒ නිසාමද මන් දන්නේ ගමන අවසානයේදී මට දැනුනේ ලොකු ජයග්‍රහණයක් වුණා වගේ. තායිලන්තය අපේ රටට බොහොම සමාන දේශගුණයක් තියෙන රටක්. බලන හැම තැනම කොළ පාට. ඈතට දුවන කඳු පන්තීන්, මේ ගහ කොළ, ඒ වගේම නිල් පාටින් වටවන මුහුද, ඒ ලස්සන තවත් වැඩි කළා. අපි ළඟ තිබුණු මුදල් තායිලන්තයේ මුදල් නෝට්ටු වලට හරව ගත්තා. එහෙම කරන්න තැන් ඕන තරම් පාර දෙපැත්තෙම තියෙනවා. මේ කාලය වෙනකොට තාමත් වැසි කාලගුණේ ඉවර වෙලා තිබුණේ නැති නිසා සැරින් සැරේට වැහි අඳුරක් දකින්න පුළුවන්. දවස පුරාම ඇවිදලා රටතොට ගැන චුට්ටක් දැනගෙන හවස් වෙනකොට අපි පූල් එකට ආවා. ඇතට පේන කඳු යාය නිසා මේ දර්ශනය හරිම ලස්සනට පෙනුණා. තායිලන්තයේ මේ වගේ වතුර තියෙන තැන්වල නම් අඩුවක් උනේ නැහැ. කොහේ ගියත් අපිට පූල් එකක් දකින්න හම්බුණා. අද අපි මේ යන්නේ ජේම්ස් බොන්ඩ් දූපත බලන්න. 1974 ජේම්ස් බොන්ඩ් ෆිල්ම් එකක් මෙතන රූගත කරලා තියෙනවා. අපි ගිහිල්ලාම බලමුකෝ මේ දූපත කොයි වගේද කියලා. Not jump now, everyone I say, not jump. Okay, that's why, no swimming here. Sometimes the tourists, they have swimming. Have sharks. Don't have to have, not swimming here. මේ ආවට මුහුදු පරිසරය ආරක්ෂා කරගන්න ඕන නිසා සහ මේ විශාල පිරිස පාලනය කරගන්න ඕන නිසා පිහිනීමට අවසර නැහැ කියලා තමයි අපේ ගයිඩ් මහතා කිව්වේ. ඒ කොහොම කිව්වත් මේ නීති රීති කඩ කරන අය නැතුව නෙවෙයි. ඒ වුණාට තැනකට ගියාම ඒ තැනේ තියෙන නීති රීති පද්ධතීන් වලට ගරු කරන්න අපිට වගකීමක් තියෙනවා කියලා අමතක කරන්න හොඳ නැහැ. ඔන්න බලන්නකෝ වෙච්ච වැඩේ. මෙතන අපිට තිබුණු කාලය සීමිත නිසා දූපතේ ගත කරපු කාලය වීඩියෝ කරගන්න මට අමතක වෙලා තියෙනවා. ඉතින් සමාවෙන්න. ඒ වෙනුවට මං පින්තූරයක් දාන්නම්කෝ. බෝට්ටුව ඇතුළේදීම අපිට අපේ දවල් කෑමත් හම්බ වුණා. ඊට පස්සේ අපිට මේ දූපත් අතර කයාක් ඔරුවකින් එහා මෙහා යන්න පුළුවන් වුණා. ඔය තියෙන්නේ ජේම්ස් බොන්ඩ් දූපතේ හැමෝම බලන්න යන තැන. මොන තරම් සෙනඟ ගැවසෙන තැනක් වුණත් වතුරේ පුංචි අපද්‍රව්‍යයක්වත් තිබුණේ නැති එක ගැන නම් අගය කරන්නම ඕනේ. මේ දූපත් හරි අපූරුයි. හරියට මුහුද එකතු වෙලා වතුරෙන් උඩට මේ දූපත් ටික ඔස්සවලා තියෙනවා වගේ. දැන් අපි යන්න ලෑස්ති වෙන්නේ උමං මාර්ගයක් ඇතුලෙන්. උමං මාර්ගය ඇතුලෙන් අපි ආවේ මේ හැංගිලා තියෙන පාරාදීසය හොයාගෙන.
ඔන්න ඒ අතරේ මට ඇලන් කෝටමන්ගේ වීර චාරිකාව මතක් වෙනවා. පොතේ හැටියට එයාත් මේ වගේ උමගක් ඇතුලෙන් වෙනම ලෝකයකට ගියානේ. සැරාවේ කයක් පදින එක ලේසි උනේ නැති වුණාට මේ අපූර්ව දූපත් ටික බලා ගන්න පුළුවන් වුණ නිසා ඒ හැම දෙයක්ම අමතක වෙලා ගියා. ඉතින් අපිට මේ ගමන වෙනුවෙන් සම්පූර්ණ දවසක්ම ගත වුණා. අපේ 3 වෙනි දවස ගත කළේ මේ අන්දමන්ද කියන වෝටර් පාක් එකේ. මේ සටහනේ අපි කරන්න ඕනේ මොනවද, අඳින්න ඕනේ ඇඳුම් මොනවද, කොහෙද යන්න ඕනේ කියන එක සඳහන් වෙනවා. වතුරේ සෙල්ලම් කරන අතරමඟ ඔන්න දවල් කෑම වෙලාවත් ආවා. මේ වෝටර් ස්ලයිඩ් එක නම් ඔන්න මට ලොකු අභියෝගයක්. ඔය එහාට මෙහාට යන්නේ මේක කරනවද නැද්ද කියලා හිත. ජීවිතේට එකපාරක් වගේ ලැබෙන මේ වගේ අත්දැකීම් වලට බැහැයි කියන්න මට හිතුනේ නැහැ. ඕනම අභියෝගාත්මක අවස්ථාවකට මුහුණ දුන්නට පස්සේ ඒ ලබන සතුට වචනයෙන් කියන්න බෑ. ඒකට ලොකු වටිනාකමක් තියෙනවා. ඊළඟ දවසේ උදේම අපිට අවශ්‍ය කරන දේවල් ටිකක් අරගන්න shopping mall එකකට ආවා. බලන්නකෝ මේ දෙන්නගේ හොරතලේ. ඊළඟ දවසේ වැඩ ගොඩාක් කරන්න තියෙනවා. ඒ නිසා ඉක්මනටම අපේ නවාතැනට ආවා. තායිලන්තයේ පොකෙට් වල නතර වෙන තියෙන ගොඩාක් තැන්වල ස්විමින් පූල් වල නම් අඩුපාඩුවක් තිබුණේ නැහැ. මුළු ගමන පුරාවටම නතරුණු තැන්වලින් මේ තැන අපේ හිත හොරාගත්තා. එළියේ තියෙන උද්‍යානය මීටත් වඩා ලස්සනයි. තව ටිකකින් යමුකෝ බලන්න. වතුරට ඉරේලිය වැටිලා ඉපිලෙනකොට හරියට දිලිසෙන මැණික් කැටහුරක් වගේ. ගමනක් යනකොට මතක ඇතුව මම ජර්නල් එක අරගෙන යනවා. එදිනෙදා මම කරන කියන දේවල්, අහන දකින දේවල් හැම දෙයක්ම මම මේ ජර්නල් එකේ ලියනවා.
දවසක මේ පොතේ පිටු පෙරලලා ආපහු බලනකොට මම ලබාගෙන තියෙන සුවිශේෂී අත්දැකීම් හුඟක් මේකේ සටහන් වෙලා තියෙවි. හවස් කාලය වෙනකොට එලි මහන හරිම සෞම්‍ය වෙලා. සමහර වෙලාවට අපි අත්දැකීම් විඳින්න පසුවට කල් දානවා. පසු කාලයක වෙන දවසක වෙන ගමනක ඕව කරන්න බැරියයි. එහෙම දෙයක් නැහැ. මේක තමයි කාලය. මේ තමයි ගමන. අද තමයි දවස. දවසක අවසානය. හවස් වෙලාවේ අපි පොඩ්ඩක් මුහුද පැත්තට ගියා. මේ තරම් ලොකු සද්දයක් තිබිලත් පළාතම හරිම නිස්කලංකයි. අපි මේ එළියට ආවේ මේ හෝටලේ ආවට පළාත ආරක්ෂිතයි කියලා දැනුන නිසා. ඒත් හැම වෙලේම අවස්ථාව එහෙම නොවෙන්න පුළුවන්. ඒ නිසා හැම වෙලේම තමන් අවට පරිසරය ගැන සුපරීක්ෂාකාරී වෙන්න වග බලා ගන්න ඕනේ. කියන්න අමතකුණානේ. ඔය පිටේ එල්ලගෙන ඉන්න බෑග් එකේ තියෙන්නේ මං හදාගෙන ආව උණුසුම් තේ බෝතලේ. මේ තරම් ලස්සන උද්‍යානයක තරු පිරුණු අහස දිහා බලාගෙන උණුසුම් තේ කෝපයක් බොන වැඩේට නම් අපි දෙන්නම පැනපු ගමන් කැමති වුණා. ඉතින් මේ විදිහට තමයි අපේ විවේකී දවස අවසන් වුනේ. උදේ කෑම කාලා යමුද අපි මේ ගාඩන් එක කොහොමද කියලා බලන්න. උද්‍යානයේ කෙළවරකට වෙන්න චූටි ෆාම් එකක් තිබුණා. මට මතක විදිහට මෙයාට වයස අවුරුදු 100කට වැඩි. ෆාම් එකත් බලාගෙන දැන් අපි ඊළඟට යන්නේ පූල් එක පැත්තට. මේ උද්‍යානයේ අහුමුළු වල ඇවිදිනකොට මට හිතුනෙම මම මේ ජීවත් වෙන්නේ හීනයක වද්ද කියලා. මොහොතකට තේ කෝප්පයකුත් අතේ තියාගෙන මේ වගේ පටු පාරක සක්මන් කරන මාව මං හිතින් මවා ගත්තා. ඔන්න එතකොට හිතෙන්න ගන්නවා එහෙම දවස් වැඩි ඈතක නෙවෙයි කියලා. නාලා ඉවර වෙලා අලුත් ඇඳුමකුත් ඇඳගෙන කොහෙද මේ යන්න ලෑස්ති වෙන්නේ? දැන් මේ ලෑස්තිය ජීවිතයට අමතක නොවන අත්දැකීමක් එකතු කරගන්න. විදිහට උදේ ඈත අහසේ තිතක් වෙලා යනකල් මම බලාගෙන හිටියා. එතකොටම මතක් වුණා එයාටත් මාව පේන්නේ පුංචි තිතක් විදිහට නේද කියලා. අඩි 10ක් යනකොට පුංචි තිතක් වගේ අපිව පේන්න තරම් මේ සබාධම මොන තරම් විශාලද? බලවත්ද? දැන උගත්කම් මොන තරම් තිබුණත් සබාධම ඉස්සරහා අපි තාම හෝඩියේ පන්තියේ.
ඔය විදිහට මිනිත්තු කිහිපයක් අහසයි මහා සාගරයයි අතරේ මම පාවුණා. නිදහසේ විසිවෙන කකුල් දෙකට යටින් මහා මුහුද දකිනකොට මට දැනුණා අපි පුංචි වුණාට අපේ මේ හිත් ඇතුලේ නිර්භීතකමත් හරි හරියට හැංගිලා තියෙනවා කියලා. මිනිස්සු වෙන අපි නිහතමානී වෙන්න ඕනේ. එකිනෙකාට කරුණාවන්ත වෙන්න ඕනේ කියලා සබාදහම නිතර අපිට මතක් කරලා දෙනවා. ගස් කොළන් වලින් වැටවුණු දිව්‍ය ලෝකයකට තමයි ඊළඟට අපි ආවේ. හවස් වරුවට ඉර පැහැගෙන යනකොට බලන්න එපා වටපිටාවේ ලස්සන. දවසක ආරම්භයේ ඉර උදාව වගේම දවස අවසානයේ ඉර බැස්මත් අපේ හිත එක වගේ සනසනවා. දවස පටන් ගන්න වෙලාව වගේම අවසන් වෙන වෙලාව කියන්නේ මිනිස්සෙක්ට ජීවිතේ අලුතෙන් පටන් ගන්න සබාදහමෙන් ලැබෙන වටිනා තෑග්ගක්. රස මැංගෝ ස්ටිකි රයිස් එකත් එක්ක තායිලන්තයේ පුකෙට් වල අපි ගත කරපු සුන්දරම දවස් අවසන් වෙනවා. ඉතින් ගිහිල්ලා එන්නම්. ඔයාට සතුටුදායක මතකයන් ගොඩාක් එකතු වෙන ලස්සන සතියක් වේවා.